හලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔන්න අද ගේම් එක තමයි සැලැන්ඩ්‍රිනා ගේම් එක. ඉතින් මේ ගේම් එක ගොඩක් ප්‍රසිද්ධ ගේම් එකක්. ගොඩක් අය මේ ගේම් එක ප්ලේ කරලා තියෙනවා. ඉතින් YouTube එකේ බලුවත් හැමතැනම මේ ගේම් ප්ලේ වීඩියෝ තියෙනවා. අපි බලමු මේකේ මොකද්ද වෙන්නේ කියලා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, මම මේ දොර අරගෙන යනවා. අපිට තව දොරක් තියෙනවා, අපි ඒකත් අරගමු. හරි. ඉතින් මං හරියටම දන්නේ නෑ කොහොමද වැඩේ වෙන්නේ කියලා. මං කෙලින්ම යනවා, අපිට යතුරක් තියෙනවා, අපි ඒකත් ගමු. මං සැලැන්ඩ්‍රිනා මූණටම සෙට් වුණා. මෙතනත් දොරක් තියෙනවා. මං මේ හිතන හිතන පාරවල් වලින් තමයි යන්නේ. මෙතනත් දොරක් තියෙනවා. තාම, අපිට එක පොතක් හම්බුණා. අපි බලමු, තව තැනකට ගිහිල්ලා. ඔව්, අපිට යතුරක් හම්බුණා, තව යතුරක්. මෙතන මොකුත් නෑ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, මට නම් මේ ගේම් එක එච්චරටම සෙට් වෙන්නේ නෑ. ඉතින් මං මේ ගේම් එක ගෙන ආවේ ඔයගොල්ලන්ට, වීඩියෝ එක දාන්න. මේ අල්මාරියේ මුකුත් නෑ. අපි යමු මෙතනින් එළියට. මෙතන අපි චෙක් කරාද කොහෙද? අපි බලමු ගිහින්. මේකේ පොඩ්ඩක් පාරවල් හොයාගන්න අමාරුයි. සැලැන්ඩ්‍රිනා හිටියද කොහෙද අර දොර අස්සේ? මං හරියටම දැක්කේ නෑ. මෙතනත් මුකුත් නෑ. මේ දොරත් අරගමු. අපි අර මේ යතුරකින් තමයි ලොක් එක අරගත්තේ. ඒ දොර නැත්තම් ලොක් වෙලා තියෙන්නේ. අපිට නිකන් අරින්න බෑ. ඉතින් ඒකයි අපි යතුරු ටික එකතු කරගත්තේ. අපි මෙතන දොරක් තියෙන, ඒකත් අරලා බලමු. අපිට තාම එක පොතක්වත්, අපිට එකක් හම්බුණා. වෙන පොත් නම් හම්බුන්නේ නෑ අපිට. අපි තව චෙක් කරගෙන යමු. එතන දොරක් තිබ්බා. අපි ඒකත් අරගෙන දොරවල් දෙකක් තියෙනවා. බලමු. මෙතනත් නෑ මොකුත්. අපි දැන් කෙලින්ම යමු. එතනත් නෑ. හරි, තව දොරක් හම්බුණා. බලමු. මේ රාක්කවලත් පොත් නෑ. තව දොරක් තියෙනවා. අපි ඒකත්, අර යතුරකින් තමයි ඇරියේ. ඉතින් යතුරු හම්බුනොත් ඔයගොල්ලෝ යතුරු ටික ගන්න අනිවාර්යෙන්. නැත්තම් දොරවල් අරගන්න බැරි වෙනවා. සමහර අත් දොරවල් ලොක් වෙලා තියෙනවා. අම්මට. සැලැන්ඩ්‍රිනාගේ අවතාරේ. අපි මෙතනින්, මෙතන පොතක් තියෙනවා. මං ඒක කලින් දැකලා නෑ. කලින් දැක්කම හරි යන්නෙත් නෑ. ටිකක් බය වුණා ඒකට. අම්මට සිරි මෙතනත් ඉන්නා. අපි මෙතන එළියට යමු. අතන ඉස්සරහා දොරක් පේනවා අපිට. අපි ඒකට යමු. මෙතන පොතක් තියෙනවා. ඔන්න සැලැන්ඩ්‍රිනා අපි ආයිත් දැක්කා. අපි යමු. අපි ආයෙත් උඩට යමු. අපිට තාම පොත් තුනයි හම්බුනේ. මෙතන අපි ආවනේ. අපි මෙහෙට ආවා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඉතින්, අනිවාර්යෙන් ඒ දේ කරලා දෙන්න ඕනේ ඔයගොල්ලෝ. මං තවත් වීඩියෝ ගේනවා. හරි, මේ සැලැන්ඩ්‍රිනා මාව දැක්කද කොහෙද? ඒ වුණාට මං එයා දැක්කේ නෑ. අපි මෙහෙට ආවා. ඒ වුණාට අපි චෙක් කරගන්න බැරි වුණාද කොහෙද? නෑ නෑ, අපි කලින් මෙහෙට ඇවිල්ලා තියෙනවා. ඔව්, අපි මෙහෙට කලින් ඇවිල්ලා තියෙනවා. මෙතන මුකුත් නෑ. අපි යමු ආයෙත්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, මේවා පොඩ්ඩක් පැටලෙනවා මේ ඔක්කොම එක වගේ හින්දා. අපි බලමු ඉස්සරහට ගිහිල්ලා. මේ දොර, එකපාරම මේ සැලැන්ඩ්‍රිනා ස්ක්‍රීන් එකේ මතු වුණා. සැලැන්ඩ්‍රිනාගේ ෆොටෝ එකක්ද කොහෙද? ඒ දොර ලොක් වෙලා. මේකෙන් අපි බලමු. මේකේ අල්මාරියේ මුකුත් නෑ. මේ සැලැන්ඩ්‍රිනා නම් මල කරදරයක්.. අපි යමු පල්ලෙහාට. ඉතින් අපි මේ මෙතනට නම් ඇවිල්ලා නෑ. මේ පාරේ ඇවිල්ලා නෑ. අපි මේ ටික චෙක් කරගමු. එතන කී එකක් තියෙනවා, ඒකත් ගමු. දැන් අපිට පොත් 4ක්ම අපි එකතු කරන් තියෙන, තව 4ක් ඕනේ අපිට. ඉතින් දිගටම ගිහිල්ලා බලමු පොත් තියෙනවද කියලා. එතන මුකුත් නෑ වගේ. අපි යමු එළියට. මෙතන පොතක් තිබිලා තියෙනවා. අපරාධ මම ඒක දැක්කේ නෑ, නැත්තම් අරේට යන්නෙත් නෑ. හැබැයි ඒ වුණාට අපිට ෂුවර් නෑනේ, ඒකින්ද අපි එතන තිබ්බත් යන්න පුළුවන් නේ. කියන්න බෑනේ. අපි එතන දොරක් තිබ්බ, ඒකත් අරගෙන යමු. ස්ලෙන්ඩිනාගේ ෆොටෝ එකට පණ ආවා එකපාරම. දැන් නම් ෆ්‍රෙන්ඩ්ස් පොඩ්ඩක් මේ බය අඩුයි. අපි මේ කීයක් ගමු. දැන් නම් ලොකු බයක් නෑ. ඇයි මේ මොකද හැම වෙලේම අපි දකිනවනේ මෙයා. ඒ හින්දා එච්චර අවුලක් නෑ. මෙතනත් තියෙනවා. අපි අර යතුරු වලින් තව මේ දොර අරගත්තේ දොර. හරි අපි මේකත් අරගමු. මෙතන මේක නම් යතුරක් ඕන වෙන්නේ නෑ. කලින් එකට ඕන වුණා. මෙතනත් මුකුත් නෑ අල්මාරියේ. අපිට තව එක පොතයි ඕනේ ෆ්‍රෙන්ඩ්ස්. හරි ඔන්න අපිට අන්තිම පොතත් හම්බුණා. හරි අපේ ටාගට් එක ඉවරයි. දැන් අපි පොත් 8 සම්පූර්ණයි. දැන් අපිට තව වැඩක් තියෙනවා. ඒ වැඩේ තමයි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අපි එළියට යන වැඩේ තමයි. අපි දැන් ගේම් එක ඉවරයි. අපි ඉක්මනට හොයාගෙන මේ ගෙදරින් එළියට යමු. මේ ගෙයක්ද ෆ්‍රෙන්ඩ්ස් මං නම් හරියටම හිතා ගන්න බෑ. මේ ගෙයක් නම් නෙමේ. අනේ මන්ද මොකද්ද මන්ද? අපි ඉක්මනට යමු මේකෙන් එළියට. කොහොමද දොර හොයාගන්නේ? අපි තාම මේ පල්ලෙහා නේද ඉන්නේ? හරි හරි. මේ තියෙන. මෙන්න මෙතනින් තමයි මේ එක්සිට් කියලා තියෙන්නේ. දැන් ඔයාලට බය නෑ. අපි යන් කෙලින්ම එළියට. හරි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් ගේම් එක ඉවරයි. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න. හරි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.